එක ළමයි බෙස්ට්. ඒ කියන්නේ මේකත් අර වයිට් ප්ලස් නේ, වයිටනින් ප්ලස් නිසා අර රිසල්ට් එක වැඩි. ඒ කියන්නේ මේ දෙකෙන් එන රිසල්ට් එක වැඩියෙන් ගන්න පුළුවන් මේකත් එක්ක යූස් කරොත්. ඒ නිසා මේක දෙකම ඔයාලා ගන්න. Hello guys, කොහොමද? Welcome back my YouTube channel. මම හිතනවා මගේ යාළුවෝ හැමෝම සතුටෙන් පරිස්සමෙන් ඇති කියලා. කොහොමද මගේ යාළුවෝ හැමෝම සතුටෙන් පරිස්සමෙන් ඉන්නවා නේද? ඉතින් ඔන්න ගොඩ දෙනෙක් ඉල්ලපු වීඩියෝ එකක් තමයි අදත් මම ඕගොල්ලෝ ළඟට අරන් ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඕගොල්ලෝ මගේ channel එකට අලුත් නම් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා මගේ channel එකට. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ ඉතින් ගොඩාක් දෙනෙක් මගෙන් මැසේජ් දාදා කමෙන්ට් දාදා අහනවා මොකද්ද අක්කේ ඔයා යූස් කරන බොඩි ක්‍රීම් එක, ඔයා මට මුළු ඇඟම එකම කලර් එකට ගන්න ඕනේ, ඔන්න ඔන්න ඔය වගේ ලොයෙකුත් ප්‍රශ්න මට කමෙන්ට් වලට මගේ WhatsApp එකට මැසේජ් දාදා මගෙන් අහනවා. ඉතින් මම මගේ බොඩි කෙයාර් රූටීන් එක මම ඉස්සෙල්ලත් වීඩියෝස් වල අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම අලුතෙන් මගේ බොඩි කෙයාර් රූටීන් එකට අලුත් සාමාජිකයෙක් එකතු කරගත්තා. ඉතින් ඒ නිසා මම හිතුවා අද ගොඩාක් දෙනෙක් අහන නිසාම අදත් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරනවා කියලා. ඉතින් කොච්චර දේවල් වීඩියෝ එකේ දාලා තිබ්බත් ආයෙ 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 අහන්නේ අක්කේ මේකෙන් ඇත්තටම රිසල්ට් තියෙනව නේද, මේකේ මට මේ ක්‍රීම් එක ගැන කියන්නකෝ, ඔය වගේ දේවල් තමයි. ඉතින් මම මගේ බොඩි එකට නයිට් එකට යූස් කරන්නේ මෙන්න මේ ක්‍රීම් එක, මේක Nova Clear Whitening Body Lotion එක. ඉතින් මේක ඔයගොල්ලෝ දන්නවා මං පුදුම තරම් ආසයි, මං දෙයියෙක් වගේ මේක අදහනවා. මේක පාවිච්චි කරන අයත් ඉන්නවා මගෙන් අරන්. ඉතින් ගොඩාක් කට්ටිය ඕඩර්ස් දාලත් තියෙනවා. මේක Nova Clear brand එකේ එන Whitening Body Lotion එක. Alpha Arbutin, Glycolic Acid, Vitamin C මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ක්‍රීම් එක එන්නේ. මේකේ පාවිච්චි කරන විදිහ, එතකොට මේකේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද, හැම දේම මේකේ මේ සඳහන් කරලා තියෙනවා පිටිපස්සේ. ඒ වගේම තමයි ඩර්මටොලොජිස්ට්ලා රෙකමන්ඩ් කරලා තියෙනවා මේක ස්ටුඩන්ට්ලටත් පාවිච්චි කරන්න පුළුවන් කියලා ටෙස්ට් එකෙන් පස්සේ. ඉතින් මෙතන පැහැදිලිව ඒක ලියලා තියෙනවා. ඉතින් මෙතන බාකෝඩ් එක තියෙනවා. මේක ඔරිජිනල් ක්‍රීම් එකක්. ඔරිජිනල්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ක්‍රීම් එක එන්නේ. ඉතින් හැමෝම අහන ප්‍රශ්නයක් තමයි මේකෙන් රිසල්ට් තියෙනවද කියන එක. ඇත්තෙන්ම ඔව්, මේකෙන් රිසල්ට් තියෙනවා. මම දැන් මාස ගාණක් තිස්සේ පාවිච්චි කරනවා. හැබැයි මේකෙන් රිසල්ට් එන්න මම තව පොඩි ඉන්ග්‍රීඩියන්ට් එකක් මේකට මික්ස් කරනවා. ඉතින් ඒක තමයි මෙන්න මේ රවුෂන් එකේ එන නැනෝ රෝස් සීරම් එක. ඉතින් ගොඩාක් කට්ටිය මේකත් මගෙන් ඕඩර් කරලා තිබ්බ ඉස්සෙල්ලා වීඩියෝ එක බලලා ඩිරෙක්ට් මට මැසේජ් දාලා මේක ගැන අහලා තිබ්බා. ඉතින් ඒ වගේම තමයි මං මේක ගැන පැහැදිලිව වීඩියෝ එකක් කරලා තියෙනවනේ. ඒ නිසා මං වැඩි දේවල් කියන්න යන්නේ නැහැ. තව දෙයක් කියන්න ඕනේ. මේ සීරම් එක විතරක් ඔයාලා අරගෙන ඔයාලා ගාන මං කියවන ඕනම බොඩි ලෝෂන් එකක් එක්ක මේක ගාන්න පුළුවන්. හැබැයි සුපිරිම රිසල්ට් එක එන්න නම් ඔයා හොඳ බොඩි ලෝෂන් එකක් එක්ක තමයි මේක ගාන්න ඕනේ. ඉතින් ගොඩ කට්ටිය අහනවා වෙල්වෙට් එකත් එක්ක ගාන්න පුළුවන්ද, වැස්ලින් එකත් එක්ක ගාන්න පුළුවන්ද, ඔය වගේ දේවල් කමෙන්ට් දාලා මං දන්නේ මට බලන්න බැරි තරම් මගේ WhatsApp එකේ මේ මැසේජ් දාලා. ඉතින් මම නෙවෙයි බලන්නේ. ඉතින් සමහර දේවල් කරද්දි මේ මට හරිම මේවා. ඊට පස්සේ මම ආපහු හවස ගිහිල්ලා චෙක් කරලා චෙක් කරලා චෙක් කරලා බලද්දි මේ මම ආපහු මැසේජ් දානවා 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 මෙහෙම කරන්න මෙහෙම කරන්න කියලා. ඉතින් ඇත්තටම ළමයි පොඩි කාලේ ඉඳලා පාවිච්චි කරන වැස්ලින් එකෙන් අපිට රිසල්ට් එකක් නෑනේ, අපි සුදු වෙන්නේ නෑ. එතකොට මේක මික්ස් කරලා ගෑවා කියලා ඒකෙන් ලොකු රිසල්ට් එකක් එන්න පුළුවන්ද? බැහැනේ ළමයි. ඒක ඉතින් මං කොහොමද පැහැදිලි කරන්නේ? ඒ නිසා ඔයා මේක පාවිච්චි කරනවා නම් හොඳ බොඩි ලෝෂන් එකක් එක්ක පාවිච්චි කරන්න. ඒක වැස්ලින් එකවත් එහෙම නෙවෙයි වෙල්වෙට් එකවත් ඒක ඔයාගේ කැමැත්ත. රවුෂන් එකේම තියෙනවා හොඳ බොඩි ලෝෂන්, එහෙමත් නැත්නම් මෙන්න මේ වගේ හොඳ වයිට්නින් බොඩි ලෝෂන් එකක් එක්ක ඕනම එකක් එක්ක මේක පාවිච්චි කරොත් තමයි මේකෙන් නියම ප්‍රතිඵල ඔයාට ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ළමයි මම කිව්වනේ ඒ විදිහට යූස් කරන්න කියලා. ඉතින් මේකෙන් ටිකක් මෙහෙම අරන් මේකෙනුත් චුට්ටක් බිංදු දෙකක් වගේ දාලා මේක මික්ස් කරලා මෙහෙම හොඳට අත් කකුල් වල රෑට ගාන්න ඕනේ. හැබැයි ළමයි මේක රෑට ගාන්න කලින්, රෑට ගාන්න කලින් මං කිව්වනේ මගේ මේ රූටින් එකට අලුත් සාමාජිකයෙක් එකතු වුණා කියලා. ඉතින් මම මෙන්න මේ. රවුෂන් එකේ නැනෝ වයිට් රෝස් එකේ බොඩි වොෂ් එක මං ගත්තා. මේක ළමයි බෙස්ට්. ඒ කියන්නේ මේකත් අර වයිට් ප්ලස් නේ, වයිටනින් ප්ලස් නිසා අර රිසල්ට් එක වැඩි. ඒ කියන්නේ මේ දෙකෙන් එන රිසල්ට් එක වැඩියෙන් ගන්න පුළුවන් මේකත් එක්ක යූස් කරොත්. ඒ නිසා මේ දෙකම ඔයාලා ගන්නව නම් මේකත් ගන්න. මේකත් ලොකු ගාණක් වෙන්නේ නෑ. මම ඔයාලට පහළින් දාන්නම් මේ තුනම ගන්න පුළුවන් ටෙලිෆෝන් නම්බර් එක. ඔයාලට පුළුවන් ඒ නම්බර් එකට මැසේජ් කරලා මේක ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න මම WhatsApp ඉන්නවා මේ නම්බර් එකෙන්. ඔයාලගේ ගැටලුව කියලා ඔයාලට පුළුවන් මගෙන් මේ ටික හෝ ඔයාලට මොකක් හරිම ක්‍රීම් එකක් මොනවා හරිම දෙයක් මගෙන් ගන්න. මෙන්න මේ බොඩි වොෂ් එක ගොඩක් හොඳයි. ඒ වගේම සුවඳයි මාරම විදිහට. මේක අපි මේකෙන් හොඳට බොඩි එක වොෂ් කරලා මේ දෙක හොඳට ඔයාගේ බොඩි එකේ ගාන්න විතරයි තියෙන්නේ. ඉතින් ඕක තමයි මම කරන්නේ ඇත්තටම රෑට. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බනේ මගේ බොඩි කෙයාර් රූටින් එක කියන්න, ඔයාගේ ඇඟ කොහොමද ඔච්චර සුදු කරගත්තේ කියලා කියන්නේ එහෙම කියලා. ඉතින් ඇත්තටම අපි ස්වභාවික දේවල් කරනවා වගේම තමයි ඇත්තෙන්ම හැමෝම ක්‍රීම් ගානවනේ. ඉතින් මමත් ක්‍රීම් ගානවා. ඉතින් මං දැක්ක සමහර අය බෑඩ් කමෙන්ට් උත් දාලා තියෙනවා මේ ඔයා ක්‍රීම් ගාලා තමයි සුදු වෙලා තියෙන්නේ, ඔයා ඉන්ජෙක්ෂන් කරනවා. අනේ ඇත්තටම මම ඉන්ජෙක්ට් කරන්නේ නැහැ. මට එහෙම සල්ලි නෑ ඉන්ජෙක්ට් කරන්න. මොකද මේ මට ලක්ෂ ගණන් මේ ලක්ෂ 50 60 වියදම් කරලා ඉන්ජෙක්ට් කරන්න ඇත්තටම මට ඇත්තටම ඕනකමක් නැහැ. මොකද මට මේ ඉන්න පාට හොඳටම ඇති. මම ලස්සනට ඒක කන්ටිනියු කරගෙන යනවා. ගොඩාක් කට්ටිය මට දානවා මේ ඔයා ඉන්ජෙක්ට් කරලා ඔයාට මෙහෙමයි මෙහෙමයි. ඇත්තටම ඉන්ජෙක්ට් කරන්න මට සල්ලි නෑ. ඔය දාන කට්ටිය කමෙන්ට් දාන කට්ටිය පුළුවන් නම් මගේ ඇකවුන්ට් එකට කීයක් හරි දාන්නකෝ මට ඉන්ජෙක්ට් කරගන්න. අනේ ඇත්තටම මේ එහෙම ඕනේ නෑ මට. මම මනුස්සයෙක්ට මම පාවිච්චි කරලා බලලා තමයි ඕනම දෙයක් රෙකමන්ඩ් කරන්නේ. මම මේක පාවිච්චි කරන නිසා තමයි ඔයාලටත් මේක රෙකමන්ඩ් කරන්නේ. ඒ නිසා බය නැතුව යූස් කරන්න කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් නැහැ මට. හොඳ රිසල්ට් තියෙනවා මෙන්න මේ තුනේ. මගේ හොඳම යාළුවෝ තුන් දෙනා මේ ඉන්නේ. ඉතින් මං හරිම ආසයි. මම පුදුම විදියට ඇඩික්ට් වෙලා මේ තුනට ඉන්නේ. ඒ නිසා ඕගොල්ලොත් මගේ වගේ ලස්සන ස්කින් කලර් එකක් ගන්න කැමති නම් පුළුවන් නම් මේක අරන් යූස් කරන්න. නැත්තම් ඕගොල්ලෝ ගාන හොඳ බොඩි කෙයාර් රූටින් එකක් ඔයගොල්ලෝ හොඳට ෆලෝ කරන් යන්න. ඉතින් ඕක තමයි මගේ බොඩි කෙයාර් රූටින් එක. මගේ ලොකු ලොකු දේවල් නැහැ. ඉතින් බොඩි කෙයාර් රූට් මේ ක්‍රීම් වලට අමතරව මම බොඩි ස්ක්‍රබ් කරනවා, ඒ වගේ දේවල් කරනවා. මං වීඩියෝ මගේ YouTube channel එකේ මං අරන් ඇවිල්ලා තියෙනවා එහෙම දේවල් ගොඩාරියක්. ඉතින් අලුත් එකක් මේ දවස්වල try කරගෙන යනවා. මං අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරන් එනවා සුපිරි බොඩි ස්ක්‍රබ් එකක්. ඉතින් ඒක මම දැන් try කරන ගමන් ඉන්නේ, අනිවාර්යයෙන්ම ඔයාලත් එක්කත් ඒක ෂෙයා කරගන්න. ආයෙත් ලස්සනම ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකන් මං අදට මගේ වීඩියෝ එක එන්ඩ් කරනවා. ඔයාලට ගොඩක් thank you මාව මෙච්චර වෙලාවක් අහන් හිටියටයි බලන් හිටියට. අදට මම ගිහින් එන්නම්. මාව තාම subscribe කරලා නැත්තම් ඉක්මනින් ගිහින් මාව subscribe කරන්න කියලත් ආදරෙන් ඉල්ලනවා. බයි..